රෝස් අද වෙනසක් කරමුද? සිම්පල් දෙයක් හදමුද? හා මොනවද? එන්න අද දෙන්නම් තෝසෙ හල් පිටි තෝසෙ පෙතේ ඕනේ. ලුණු පොඩ්ඩයි ඊස්ට් පොඩ්ඩයි. හල් වතුර කලවම් කරා වහලා තියන්න. ඔන්න පැය 3කට පස්සේ. හොඳට පිපිලා. තතිය රැප් කළා. දැන් තෙල් ගාන්න. මෙහෙම ගත්තා. මෙහෙම දැම්මා. කරකවන්න. මෙහෙම මෙහෙම. පිලිපීන තියනවද තෝසේ? පිලිපීන නැහැ තෝසේ. අනිත් පැත්ත. දැන් නමන්ද. පොල් ගාලා සම්බොලයක් හදමු. අමු මිරිස් සම්බෝලයක් හදලා ගමු. ලුණු, සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා. ලුණු දැම්මා, ගම්මිරිස් දැම්මා. දැන් කොතනද? තෝසේ ලෑස්ති. ඒක හරි ලේසි නේද හදන්න? ඔව් ලේසි. එහෙනම් ඕගොල්ලොත් ගෙදරම හදන්න තෝසේ.